සුබ දවසක් යාළුවෝ හැමෝටම. ඉතින් ඔයාලා YouTube එකට මොන වීඩියෝස් දැම්මත් කොමඩි වෙන්න පුළුවන්, කුකින් වෙන්න පුළුවන්, ගේමින් වෙන්න පුළුවන්, එන්ටර්ටේන්මන්ට් වෙන්න පුළුවන්, ගොසිප් වෙන්න පුළුවන්, නිවුස් වෙන්න පුළුවන්, තවත් වෙන මොන හරි දේවල් වෙන්න පුළුවන්, ටෙක්නිකල් වෙන්න පුළුවන්, ෆෝන්ස් ගැන වෙන්න පුළුවන්, කම්පියුටර් ගැන වෙන්න පුළුවන්, ෆොටෝෂොප් ගැන වෙන්න පුළුවන්, නිකන් සාමාන්‍යයෙන් වෙනත් දේවල් වෙන්නත් පුළුවන්, නැචරල් නේචර් වෙන හරි ඇනිමල්ස් වෙන්නත් පුළුවන්. ඒ මොන වීඩියෝ දැම්මත් ඔයාලා YouTube එකට අවශ්‍ය විදිහට YouTube එකට ඕන විදිහට YouTube එකේ ඇල්ගොරිතම් එකට ඕන විදිහට එහෙම නැත්නම් YouTube එකේ තාක්ෂණය සමග තියෙන සම්බන්ධලා කරන මැෂින් එකට ඕන විදිහට අපි වීඩියෝස් වල නම් ටික දැම්මේ නැත්නම් ඒකට අදාළ ඕන දේවල් අපි දැම්මේ නැත්නම් කිසිම තේරුමක් වෙන්නේ නැහැ. ඉතින් ඒකට කියන දේ කරම නැත්නම් ඒක හොයාගන්න ඒකට අපි සේව් කරන්න ඕන විදිහ හොයාගන්න දේ තමයි අපිට Google keyword planner කියන එක කියන්නේ. එතකොට මේ Google keyword planner කියන එක අපිට channel එක මොනිටයිස් කරලා තිබුණාත් මොනිටයිස් කරේ නැතත් අපි ආදායමක් ගන්න ගමන් ඉන්න හිටියත් මොකද නැත්තම් තාම පැය 4000 හදාගෙන නැතුණත් කිසිම ප්‍රශ්නයක් නැහැ මේකට. ඔයාලට කැමති විදිහට එතනින් බලා ගන්න පුළුවන්, කැමති විදිහට වෙනස් කර ගන්න පුළුවන්. හැමදේම මම ඔයාලට කියලා දෙන්නම් අද මේ වීඩියෝ එකකින්. මොකද්ද මේ Google keyword planner කියලා කියන්නේ? ඒතර Google keyword planner කියන එක අපිට ඕන වෙන්නේ ඇයි? ඒතර මොකද්ද ඇයි මේකේ තියෙන වැදගත්කම? ඒතකොට අපිට වීඩියෝස් වලට කොච්චර සල්ලි හම්බ වෙනවද YouTube එකෙන්? එතකොට $1 එකක් හොයන්න අපිට වීඩියෝ views කීයක් ගන්න ඕනද? ඒ අපි හැම මොන වීඩියෝ එක දාමත් අපිට views ගන්න $1 හම්බ වෙනවද? එහෙම නැත්නම් එක දේවල් වල වෙනස් වෙනවද කියන දේවල් මම මේකෙන් කියලා දෙන්නම්. ඉතින් අවසන් වෙනකන් කැමති අය අහගෙන ඉන්න මේ වීඩියෝ එක. ඉතින් මේ වීඩියෝ එක මම වීඩියෝ එකක් මම කරා. ඒක ඔයාලට බලපුවා ඉන්නවත් ඇති, බලපු නැති අය ඉන්නවත් ඇති. මේ ඉතින් ඒක ගොඩක් අය ඇත්තටම බොරු නම් මගේ මේ වීඩියෝ එකේ නේම් එක නැත්නම් ටයිටල් එක සර්ච් කරලා බලන්න මගේ වීඩියෝ එක තියෙන්නේ කොතනද කියලා. ඒතර ඔයාලට හිතා ගන්න පුළුවන් මොකද්ද මේ කීවර්ඩ් එහෙම නැත්නම් කීවර්ඩ් දාලා වීඩියෝ සේව් කරාට පස්සේ ඇයි මොකද්ද තියෙන වැදගත්කම. ලක්ෂ ගණන් views ගන්න අතරේ මගේ වීඩියෝ එකේ මම හිතන්නේ දැන්ටමත් views තියෙන්නේ 50 ගණන්. ඉතින් ලක්ෂ ගණන් views ගන්න නැත්නම් දහස් ගණන් views ගන්න channel අතරේ කොහොමද මගේ වීඩියෝ එකේ තියෙන්නේ කියලා ඔයාලට බලා ගන්න පුළුවන් ගිහිල්ලා. ඒක තමයි මේ keyword වල තියෙන වැදගත්කම. ඒකට අපිට හැමදාම ස්ථිර tempatuවක් දැම්මා වගේ අපේ වීඩියෝස් වලට හැමදාම views එනවා. මොකද මේක search කරලා බලන ඕන තරම් කට්ටියට මේවා වීඩියෝස් බලන්න පුළුවන්. ඉතින් එහෙම ඒක තමයි ඇත්තට මේ keyword වල තියෙන වැදගත්කම. ඒ වගේම තමයි keyword වල තවත් තියෙන වැදගත්කමක් ඔයාලා මොනිටයිස් කරගත්තට පස්සේ ඔයාලට මේකේ තියෙන වැදගත්කම මම කියලා දෙන්නම් ඉස්සරහට. හරි. මුලින්ම මම කියන්නම් Google keyword planner කියන්නේ මොකක්ද කියලා. Google keyword planner කියන්නේ අපි වීඩියෝස් මොන වීඩියෝ එක දැම්මත් අපේ වීඩියෝස් රෑන්කින් කරන්න අපේ වීඩියෝ එකට මුදල් ගෙවන්නේ. එතකොට අපේ $1 එකක් හදාන්න views කීයක් ඕනද කියලා තීරණය කරන්නේ මේ Google keyword එකේ ඒ තියෙන plan වලට අනුව තමයි. ඉතින් ඒකත් ඔයාලා ගොඩක් අය දන්නේ නැතුව ඇති, ගොඩක් අය හිතන් ඇති views 1000ට තමයි $1 එකක් හම්බෙන්නේ. එහෙම නැත්නම් views 500ට $1 එකක් හම්බෙන්නේ නැති. එහෙම නැත්නම් views ලක්ෂ ගණන් එනවා. ඒතකොට ලක්ෂ ගණන් හොයන්න පුළුවන් කියලා නෑ. එහෙම වෙන්නේ නෑ. ඒක බොරු කතාවක්. ඉතින් මම ඔයාලට ඒක තමයි කියලා දෙන්න යන්නේ. ඇත්තටම ගොඩක් අය දන්නේ නැහැ මේ කතාව. ඒ නිසා අනිවාර්යයෙන් මේ දේ ඉගෙන ගන්න ඕන. කවදා හරි දවසක ඔයාලට ඉගෙන ගන්න වෙනවා මේක. අනිවාර්යයෙන්ම හරියට මේ දෙයක් කරන්න ඕන. ඉගෙන ගන්නම අනිවාර්යයෙන්ම සිද්ධ වෙනවා. ඒ නිසා පුළුවන් අය දැන් බලන්න, නැත්නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් මම ඉස්සරහට වීඩියෝ එක කරගෙන යන්න. මේ ගැන මම කියලා දෙන්නම් කොහොමද ඒක පටන් ගන්නෙ. ඒක පාවිච්චි කරන්න කොහොමද කියලා ඊයේ වීඩියෝ එක වගේම ඊයේ වීඩියෝ එක කැමති අය ගිහලා බලන්න. ඒ වීඩියෝ එකත් අනිවාර්යයෙන්ම ඕනනම් මේක දැනගන්න. හරි අපි එහෙනම් යමු වීඩියෝ එකට. මම ඒක ගැන කියලා දෙන්නම් ඔයාලට කොහොමද එතකොට මේ මේ වීඩියෝස් වලට උත්තර ටික මම හොයලා දෙන්නම්. මේ වීඩියෝ එක කරන ගමන්. රයිට් අපි බලමු ඒක. හරි. Google keyword planner පාවිච්චි කරන්න කලින් අපි Google AdWords කියන ඒ වෙබ්සයිට් එකට Google Ads කියන වෙබ්සයිට් එකට අපි යන්න ඕනේ. ඉතින් ඒකට යන්න නම් ඔයාලා Google search එකට ගිහිල්ලා type කරන්න Google keyword planner කියලා. search කරන්න එහෙම Google හරි මම search කරලා තියෙන නිසා මෙන්න මේ දෙවෙනිට තියෙන search එකේ තියෙන Google keyword planner කියලා search කරාට පස්සේ ඔයාලට මෙන්න මේවා එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන තියෙනවා මේ උඩින්ම තියෙනවා ඒ අකුරක් වගේ නිල් පාට, කහ පාට, කොළ පාට මාක් එකක් එක. එතන තියෙනවා Google Ads keyword planner කියලා. ඉතින් ඒක ක්ලික් කරන්න ඕගොල්ලෝ. ඉතින් මේක ඔයාලගේ එකේ ක්ලික් වෙන්නේ නැත්නම්, ඒ කියන්නේ මේ වෙබ්සයිට් එකට එන්නේ නැත්නම් ඔයාලා මතක නැතුව මම ඔයාලට ඊයේ කිව්වා VPN එකක් ඔන් කරගන්න. VPN එකක් තියෙන්න ඕන වෙනවා ගොඩක් ෆෝන් වලට. ඉතින් VPN එක ඔන් කරාට පස්සේ ඔයාලට ලේසියෙම මේ වගේ තියෙන මෙතන නිල් පාටින් තියෙනවා go to keyword planner. ඒකල එතන තියෙන go to keyword planner කියන එකට යන්න. සමහරලාට අලුත් අයට වගේ ඊමේල් එකෙන් log වෙන්න කියලා කියේ. ඊට පස්සේ ඊමේල් එක ගහලා log වෙන්න වගේ ඊමේල් එක කැමති ඊට පස්සේ මෙතන මේ විදිහට තියෙන Google Play කියලා තියෙනවා. ඒ Play Store එකෙන් download කරන්නත් යට තියෙනවා නිල් පාටේ no thanks කියලා. ඒ no thanks කියන එක ඔබන්න මෙන්න විදිහට. ඒක කිව්වට පස්සේ right මෙන්න මේ විදිහට තමයි මේක බලා ගන්න පුළුවන් AdSense මේ AdWords එක. ඊට පස්සේ Google Ads කියන එක තමයි මේ තියෙන්නේ right. මෙහෙම ආවට පස්සේ ඔයාලා මේ විදිහට එකක් එනවා. හරි ඊට පස්සේ
දැන් ඔයාලගේ සමහරට Google AdWords account එකක් නැත්නම් මේක ෆ්‍රී වර්ෂන් එක විදිහට පෙන්වන්න පුළුවන්. ඒ නිසා දෙකම මෙහෙම තමයි තියෙන්නේ. මම ඔයාලට කියලා දෙන්න ඉස්සරහට. ඊට පස්සේ චුට්ටක් මේ මෙහාට මෙහෙට කරන්න. ලැප් එකක් තියෙනවා මේක හරිම ලේසි. ෆෝන් එකෙන් චුට්ටක් ඔයාලට අමාරුයි පුරුදු නැති නිසා. නමුත් මම ඔයාලට කියලා දෙන විදිහට කරන්න මේ ටික. මෙහෙට කරාට පස්සේ ඔයාලට පේන්නේ නැති මෙතන setting එකේ යතුරක් වගේ එකක් තියෙනවා උඩ. මේ උඩ තියෙන යතුරු ඒ tool set එකේ මේ යතුර ක්ලික් කරන්න. යතුර ක්ලික් කරාට පස්සේ යටම තියෙනවා planning කියලා. ඒ planning කියන එක ක්ලික් කරන්න. planning කියන එක ක්ලික් කරාට පස්සේ ඔයාලට පේන්නේ නැති ඒක ඇතුලේ තියෙනවා keyword plan කියලා. හරි මේ keyword plan කියන එක මෙන්න මේ විදිහට ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලට එනවා මෙන්න මේ විදිහට discover new keyword කියලා මෙහෙම තියෙන බල්බ් එකක් එක්ක. හරි මෙතන ඔයාලට ඉස්සරහින් ඔන්න මේ විදිහට ටච් කරන්න පුළුවන්. හරි මෙහෙම ටච් කරාට පස්සේ දැන් ඔන්න මෙතන මේ විදිහට තමයි තියෙන්නේ. හරිද? ටයිප් කරන්න තියෙනවා මේ විදිහට තියෙනවා. ඔයාලට පේන්නේ නැති මෙතන මගේ පේනවා United Arab Emirates කියලා. මම ඩුබයි වල ඉන්න නිසා මේ මගේ ලොකේෂන් එක කරලා තියෙන්නේ. මේ විදිහට ඔයාලට පුළුවන් ඔයාලා select කරගෙන ඔයාලා ටාගට් කරන ලොකේෂන් එකක් තියෙන්න ඕනේ. මොකද්ද ලොකේෂන් එක? ඒ මම ඒකට හේතුව කියලා දෙන්නම්. අනේ මම දැන් හැමදේම කියලා දෙන ගමන් මම වීඩියෝ එක ඉස්සරහට කරගෙන යන්නම්. ඔයාලට ලොකේෂන් එක වැදගත් වෙන්නේ මෙන්න මේ නිසායි. ඔයාලා දාන වීඩියෝස් වලට ඔයාලා මොනිටයිස් කරාට පස්සේ මොනිටයිස් කරන්න කලින් කිසිම ප්‍රශ්නයක් නැහැ. කොහෙන් ආවත් මොන දේ වුණත් ඔයාලට ටාගට් එක කියන්නේ පැය 4000 හදාගන්න විතරයි ඔයාලට views ඕන වෙන්නේ. එතනින් එහාට ඔයාලා views එන ඒවට සල්ලි හම්බ වෙනවා. ඒ සල්ලි හම්බ වෙන්නේ ඔයාලගේ වීඩියෝස් බලන රට අනුව. හරිද? ඔයාලා කරන වීඩියෝස් අනුව. ඒ වීඩියෝට අදාළ කීවර්ඩ් ටික හොයාගන්න තමයි ඒ වැඩිපුර සල්ලි හම්බ වෙන දේවල් හොයාගන්න තමයි මේ කියා දෙන්න යන්නේ. ඉතින් ඒ හින්දා කැමති කෙනෙක් මේක අහන්න දෙතුන් පාරක් හරි අහලා කමන්නේ. මේ විදිහට කරගන්න අද ඉඳන් හරි හෙට ඉඳන් හරි මොකද ඒකට හැමදාටම ඔයාලට වාදාන වීඩියෝස් හරියට සේව් කරාට පස්සේ ඒ කීවර්ඩ් වලට හැමදාම views වෙන හැමදාම සල්ලි හම්බ වෙනවා. ඉතින් ඒ මම ඉස්සරහට ඒ කියලා කියා දෙන්නම් තව විස්තර ටිකක්. හරි ඊට පස්සේ ඔයාලා මෙතන කරන්න ඕනේ මේ United Arab Emirates හරි ඔයාලා ඉන්න රට අනුව හරි ඉන්න රට වෙන වෙනස් වෙන වැටේ. මෙතන මොන රට තිබ්බත් ඔයා මේක select කරලා කැමති රට තෝරගන්න. හරි මම මෙතන මේ විදිහට කතර දෙකක් ආවත් මෙහෙම එකක් මකලා දාලා රුට්ට මෙහෙට ආවට පස්සේ ඔයාලා මෙතන enter location to target කියලා තියෙනවා. ඒතර අපිට පුළුවන් මම මෙතන ශ්‍රී ලංකාව දාගන්න SR ගහපුවාන් ශ්‍රී ලංකාව කියලා නේ ටච් කරන්න. ටච් කරාට පස්සේ මේ තිරෙනවා මතකද මෙන්න මේ යටි රුට්ටක් ඔන්නම පැත්තකට ගියාට පස්සේ මෙතන save කියලා තියෙනවා. save කියන එක අනිවාර්යෙන්ම ඔබන්න. හරි save කරාට පස්සේ ඔන්න දැන් ශ්‍රී ලංකාව වැටලා තියෙනවා. ඊට පස්සේ පුළුවන් ඔයාලට මෙතන උඩ තියෙනවට පේනවා ඇති try meal delivery all leather boots කියලා තියෙනවා. හරි ඔයාලා ඒ sample එකක් තමයි තියෙන්නේ. මේ example එක ඔයාලා අයින් කළාට කැමති දෙයක්. ඒ example එක අයින් කරලා ඔයාලට කැමති දෙයක් ඔයාලට type කරන්න හිතන්න. ඔයා දැන් ඔයා මොන හරි cooking videos කරන කෙනෙක්ද එහෙම නැත්නම් gossip කරන කෙනෙක්ද news කරන කෙනෙක්ද gaming කරන කෙනෙක්ද එහෙම නැත්නම් අපිට හිතුණු දේ දාන වීඩියෝ කෙනෙක් කරන කෙනෙක්ද හරි මොනවා දැම්මත් ඔයාලට මෙතන අපිට වටිනාකමක් ගන්න පුළුවන් එකම තැන තමයි මෙතන. ඔයා දාන ඔයා මොනිටයිස් කරලා ඉන්නවා නම් සින්දු කියනවනම් මොන සින්දු වලට වැඩිපුර ගෙවන්නේ එහෙම දේවල් වෙනස් වෙනවා. ඔයා මොන වීඩියෝ එක දැම්මත් හිතන්න දැන් cooking වීඩියෝ කරන කෙනෙකුට ඔයා හිතන්න එපා කවුරුත් හිතන්න එපා මොන cooking වීඩියෝ කරනවා කියලා හැම දෙයකටම එකම විදියට ගෙවනවා කියලා නෑ. එහෙම ගෙවන්නේ නැහැ කවදාවත්. ඒ නිසා තමයි keyword කියලා දේවල් තියෙන්නේ. මේ Google Ads එකෙන් තමයි AdSense එකෙන් තමයි මේ keyword plan හදලා තියෙන්නේ. ඒ අදාළ keyword වලට එහෙම නැත්නම් අදාළ මෙතනින් එයාලා දෙන වචන වලට අනුව වීඩියෝස් කරොත් තමයි අපිට හරියට මුදලක් ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් එතන ඒ අපිට අපි දන්නේ නැහැ මොන වචන වලටද වැඩිපුර ගෙවන්නේ කියලා. අන්නේ මොන වචන වලද වැඩිපුර ගෙවන්නේ කියලා ඕනම වීඩියෝස් වර්ගයකට. ඔයා මොන වීඩියෝ කරත් මොනවා කරත් මේකෙන් දාලා තියෙන වචන වලට අනුව වීඩියෝස් කරොත් තමයි අපිට ඒ ගන්න හම්බෙන්නේ. ඉතින් අපිට මෙතනින් හොයාගන්න පුළුවන් ඒ වචන වලට අදාළව ගෙවන ගාස්තුව. මොනිටයිස් කරලා ඉන්නවනම් ඉතින් මොනිටයිස් කරලා නැත්නම් අපිට බලා ගන්න පුළුවන් අපි දාන වීඩියෝස් වැඩිපුර බලනවද ඒව කොහොමද බලන්නේ නැත්නම් ආයි වීඩියෝස් බලන්නේ නැද්ද ඒකේ ඒව වැඩිපුර වීඩියෝස් දාන්න අය ඉන්නවද ඒව දාන්න නැද්ද කියලා අපිට හොයාගන්න පුළුවන්. ඒ නිසා තමයි මේක මොනිටයිස් කරත් නැතත් අනිවාර්යයෙන්ම වැදගත් වෙන්නේ. හරි එතකොට මම කිව්වා ඒ කීවර්ඩ් වලට අනුව තමයි අපිට ඒවට මුදල් හම්බෙන්නේ. අපිට බලා ගන්න පුළුවන් මොන කීවර්ඩ් වලට වැඩිපුර මුදල් හම්බෙන්නේ මොන කීවර්ඩ් වලට වැඩිපුර මුදල් හම්බෙන්නේ නැත්තේ කියලා. හරි ඒ නිසා ඉදිරියට යන් එහෙම වීඩියෝ එක කරගෙන හරි ඊට පස්සේ මෙතන අපිට පුළුවන් අපි දැන් ලොකේෂන් එක දාගත්තා. ලොකේෂන් එක දාගත්තට පස්සේ ඔයාලා කැමති දේ මෙතන ඔයාලා හිතන දේ කියන්නේ ඔයාලට ඕන වීඩියෝස් දාන්න එකට සර්ච් කරන්න. හරිද? හිතන්න දැන් කුකින් වීඩියෝ කරනවා කියලා. හරි මම මෙතන සර්ච් කරනවා කුකින් කියලා. හරි මම මොන කුකින් කියලා සර්ච් කළා මේ එන්ටර් බටන් එක බන්න එහෙම නැත්නම් මෙතන පේන දේ වැඩි අරින් තියෙනවා කීබෝඩ් එකේ කොළ පාට ඉතලයක් එක අනේ බටන් එක බන්න
එතන මේ විදිහට පේනවා. ඊට චුට්ටක් උඩට කරාට පස්සේ මෙතන තියෙනවා රිසල්ට් කියලා. ඒ රිසල්ට් කියන එක ක්ලික් කරන්න. රයිට් මේ විදිහට සර්ච් වෙනවා. හරි ඔන්න දැන් බලන්න. මෙතන දැන් ආවා උඩින්ම තියෙනවා කුකින් කියලා. එහෙනම් ඉතින් මේක මහර කරගන්න. මේ කුකින් කියන වචනේ හොයනවා මාසෙට. මේ උතල වල පේනද මේ ඇවරේජ් මන්ත්ලි සර්ච්. ඇවරේජ් මන්ත්ලි සර්ච් එක වෙන විදිහට තියෙනවා 10 අතර ප්‍රමාණයක් මේ කුකින් කියන වචනේ හොයනවා. හරිද? අපිට බලා ගන්න පුළුවන් දැන් ඒකට කොච්චර ගෙවනවද කියලා. ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් මෙතනින් top of page bit low range. ඒ කියන්නේ මේ low range එකයි high range එකයි. ඒ කියන්නේ මේ ක්ලික් එකක මෙතන පෙන්වන්නේ ක්ලික් එකකට. හොඳද? ඒක විශේෂත් ඉතින් මේ ක්ලික් ඔයාලට වීඩියෝස් වලට ඇඩ් ප්ලේ වෙනවනේ. ඇඩ් ප්ලේ වෙනකොට ඔයාලට ක්ලික් එකකට ගෙවන ගාන තමයි මෙතන පෙන්වන්නේ. ඒකට මෙතන පෙන්වන්නේ දිරාම වලින්. ඉතින් දිරාම 1.10ක් තමයි මේ 726 ඉඳන් 1.10ක් වෙනකන් තමයි මේ කුකින් කියන වීඩියෝස් වලට ගෙවන්නේ. නමුත් ඔයාලට පේන ඇති මෙතන 3යි ගානක් තියෙනවා. මොකද්ද ඔයාලගේ 3යි ගානම? හරි. ඔයාලට පේනවා ඇති මෙතන මේ ඩිනර් අයිඩියාස් කියලා තියෙනවා. හරිද? දැන් අපි හිතන්නේ හැමදාම වීඩියෝස් දාද්දී how to cook biryani, how to cook fried rice, how to cook kottu, එහෙම නැත්නම් how to cook fish curry, අන්න ඒ වගේ how to cook chicken අන්න එහෙම දානවා. ඇත්තටම ඒ how to cook කියන එක දාන්නේ වීඩියෝස් හොයාගන්න. ඒක හරි. නමුත් මෙතන කීවර්ඩ් එක වෙන්නේ මේ dinner ideas කියන එකට තමයි මේගොල්ලෝ මේ සල්ලි ගෙවන්නේ. තේරුණාද? එතකොට බලන්න පුළුවන් තව යටට ගියහම පස්සේ මෙතන මේ එක ගණන් දාලා තියෙනවා. මේක එක ගණන් මෙතන වෙනස් වෙනවා. මෙතන තවත් තියෙනවා 3යි ගාන එකක්. අපි බලමු මේක මොකක්ද කියලා. අපිට පේනවා මේ air fryer recipe. නේද? air fryer recipe කියලා එකක් තියෙනවා. ඉතින් ඒ air fryer recipe එකට ඔයා වීඩියෝස් මොනවා කරොත් මේ air fryer කරගන්න කොහොමද? air fryer වලින් අපි recipe එකක් හදාගන්න කොහොමද කියලා වීඩියෝස් කරොත් ඔයාලට පුළුවන් මේ පෙන්නන ගානෙන් වලින් අපිට තමයි සල්ලි හම්බෙන්නේ. අපි මොන දේ කරත් මෙහෙමයි කරලා අපි වෙන වීඩියෝ දැම්මොත් මේ කියන්නේ වෙන නමක් මොකක් කර දැම්මොත් අපිට මෙන්න මේ air fryer recipe කියන එක මේක තමයි keyword එක දාලා මේ keyword එක දාලා අපේ වීඩියෝස් එකට මේ keyword tags වලට දාලා තව දාලා මේකට keyword ටිකක් හොයාගන්න පුළුවන්. මේ air fryer recipe කියන එකෙන් ගෙහුවට පස්සේ මම කලින් කියලා දීලා tags හොයාගන්න එකක්. එහෙම ගෙහුවට පස්සේ ඔයාලට හොයාගන්න පුළුවන්. ඒතර තමයි ඔයාලට හරි ගාණක් ගෙවන්නේ. ඉතින් ඊට පස්සේ මම ඔයාලට කියලා දෙන්නම් gossip වලට කොහොමද gossip වලට එහෙම නැත්නම් news වලට කොහොමද ගෙවන්නේ කියලා. මම දානවා news කියලා. මම හිතන්නේ news වලට මම හිතන්නේ බලමු අපි. හරි. ඔන්න මම news කියලා මෙහෙම දානවා. ඔයාලට පේන්නේ නැති you don't have any keywords ideas yet. හරිද? ඒ කියන්නේ අපිට news වලට සල්ලි හම්බෙන්නේ නැහැ කියන එක නෙවෙයි. right ඔන්න ආපහු රිෆ්‍රෙෂ් කරා මේක. මම අපෝ එක හදාගෙන ගන්නවා. right ඊට පස්සේ මේ විදිහට තියනවානේ. හරි. මම දැන් මේ United Arab Emirates මදා ගන්න. ලංකාව දාගත්තා. මම ලංකාව දාගන්නම් මම. ගොඩක් අය වීඩියෝ කරන්නේ ලංකාව නිසා ලංකාවේ සිංහලෙන් කරන ඉඳලා ලංකාවේ බලන නිසා තමයි මම මේක කරන්නේ. ඊට පස්සේ මම ඔයාලට ඔන් ටයිප් කරලා බලන්නම්. ඊට පස්සේ වෙන මොකක් හරි ෆෝන් කියන්නකෝ. හරි ෆෝන්. ඔන්න ෆෝන් කියලා මම ගහුවා. හරිද? එතන මොකක් හරි ටෙක් channel එකක් කරන කෙනෙක් කියලා. ෆෝන් කියලා ගහුවට පස්සේ මම වල වෙනවා රයිට්. මේ ෆෝන් කියලා සර්ච් කරන ලංකාවේ 17 අතර ඔයාලට පේන ඇති මේ ෆෝන්ස් වලට අදාළව තියෙන කීවර්ඩ් වලට ගෙවන ගණන්. මේ පේන ඇති මුලින්ම ෆෝන් කියන එකට ගෙවන්නේ 0.70ක්. ඒකට 9 ගාණක් ගෙවන එකක් තියෙනවා. මොකද්ද බලමු අපි 9 ගාණ. මම වැඩිපුරම හම්බෙන එක දාගන්නවා ඉස්සරහම. ඔයාලට පේන ඇති ඒක ටච් කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වැඩිපුරම ගෙවන්නේ මොනවටද මේ ලෝ රේන්ජ් එක ටච් කරාට පස්සේ බලන්න පුළුවන් අඩුවෙන්ම ගෙවන්නේ මොනවද කියලා. මම හින්දා වැඩිපුර ඒක ටච් කරගන්න. ඔයාලට පේන ඇති 50 ගාණක් ගෙවන එකක් තියෙනවා 777 ඉඳන් 52ක් වෙනකම්. මේ බලමු මේක මොකක්ද කියලා. ඔයාලට පේන ඇති Google Pixel කියලා ෆෝන් එකක් තියෙනවා. ඒ ෆෝන් එක ගැන වීඩියෝස් කරොත් ඒකෙන් ගෙවනවා එතන 777 ඉඳන් දිරම් 52ක් යනකම් අපිට මුදලක් එකෙන් අතර මුදලක් අපිට ලබා ගන්න පුළුවන් කියලා තමයි මේගොල්ලෝ කියන්නේ. ඉතින් මේක ඇත්ත දෙයක්. හරි ඊට පස්සේ මම ඔයාලට පෙන්නන්නම් අපි දැන් මොනිටයිස් කරලා නැති අයට කොහොමද views ගන්න හොයාගන්නේ කියලා. හරි දැන් ඔයාලා දන්නවා මොන හරි කතා බලනවා. හරිද? දැන් අපි හිතන්නකෝ ටෙලිඩ්‍රාමා කියලා. ටෙලිඩ්‍රාමා කියලා මම අන්න ගහුවා. ඊට පස්සේ මම සර්ච් කරන්න. හරි ඔන්න බලන්න ඔයාලට මෙතන සිදු ටෙලිඩ්‍රාමා කියලා උඩින් ආවා. හරිද? ඉතින් මේ සිදු ටෙලිඩ්‍රාමා කියන එකට 100ක් 17 අතර තමයි සර්ච් කරන්නේ මේ මාසෙට. ඊට පස්සේ
දිරාම් 718 ඉඳන් දිරාම් 4.55 වෙනකම් ගෙවනවා කියලා තමයි මෙතනින් පෙන්නන්නේ. ඊට පස්සේ තියෙනවා 3යි ගානක්. මම ඔය බලමු. හයි රේන්ජ් එකේ දාලා තිනවා. හයි රේන්ජ් එක දාලා තියෙනවා. හරි. 4යි ගානක් වෙනකම්. ඊට පස්සේ සිංහල ටෙලිග්‍රාම. ඒ සිංහල ටෙලිග්‍රාම කියන වචනයටත් තමයි ඒගොල්ලෝ හැම ගෙවනවා. ඊට ටෙලිග්‍රාම කියන සර්ච් කරනවානේ ඒකට පේනවා ඇති ඔයාලට. එහෙම ගෙවීමක් කරන්නේ නැහැ කියලා. හැම ගෙවීමක් කරන්නේ නැතුව නේ මෙතන අපිට ඇති වටිනාකමක් නැහැ කියන එක තමයි මෙතනින් තේරුම් කරලා දෙන්නේ යාලා. තේරුණාද? ඉතින් මේ ඉතින් මම වැඩිපුර වෙලාව නාස්ති කරන්න යන්නේ නැහැ. දැන් දැන් පස්සේ විනාඩි 12ක් ගිහිල්ලා මම හිතනවා ඔයාලට තේරෙන්නේ නැති මෙතන. ඉතින් අපිට කැමති දෙයක් මෙතනින් සර්ච් කරගන්න පුළුවන්. තව එකක් මම ගහලා පෙන්නන්නම් ඔන්න. දෙවෙනි නිමි කියලා මම ඔයාලට පෙන්නන්නම් දෙවෙනි නිමි කියලා ගහලා. ගොඩක් අය දෙවෙනි නිම බලනවා, දෙවෙනි නිම ගැන කතා හදනවා. ඊට පස්සේ සර්ච් කරලා බලමු මෙහෙම දෙවෙනි නිමට අපිට කල්ලි හම්බ වෙනවද කියලා. රයිට්. දෙවෙනි නිම. හරි. ඔයාලට පේනවා ඇති මෙතන දෙවෙනි නිම සර්ච් කරනවා ලක්ෂයෙන් ඉඳන් මිලියනයක් වෙනකන් සර්ච් කරනවා. ඒත් මේ කම්පිටිෂන් ලෝ කියලා තියෙනවා. මේ කම්පිටිෂන් ලෝ කියලා තියෙන්නේ අපිට තව වීඩියෝස් ඕන තරම් දාගන්න පුළුවන්. තව බලන්න ඕන තරම් කට්ටිය ඉන්නවා කියලා තමයි මෙතනින් පෙන්නන්නේ. නමුත් අපිට පේනවා මෙතන ගෙවීමක් කරන එකක් හරියටම අපිට පේන්නේ නැහැ කියලා. ලෝ රේන්ජ් එකක් බලුවත් එතන ඇත්තේ නැහැ. හයි රේන්ජ් එකක් බලුවත් එතන ඇත්තේ නැහැ. නමුත් අපිට මෙතන ගෙවීමක් නැතුව නෙවෙයි. ඔයාලට මෙතනින් මම තේරුම් කරන්නේ මෙච්චරයි. මේ වගේ වීඩියෝස් දැම්මට views ගන්න අපිට පුළුවන්. views ගත්තට අපිට හරියටම ආදායමක් හම්බෙන්නේ නැහැ මේකෙන්. ඔයාලා views ලක්ෂයක් ගත්තොත් ඔයාලා නම් ඩොලර් 10ක් 12ක් හැදෙයි. නමුත් හොඳ කීවර්ඩ්ස් තියෙනවා මීටරේ හොඳ දේවල්. ඒක තමයි මම කියන්නේ මොනිටයිස් කරගන්න එක කොහොම හරි දෙයක් කරගන්න. කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්. අපිට මෙතන හොඳ දේවල් හොයාගෙන සාමාන්‍යයෙන් මොන දැනුම තියෙන කෙනෙක් වුණා සාමාන්‍යයෙන් කැමති views ගන්නනේ. views එන දේවල් දාන්න තමයි කැමති. ඉතින් views දැන් මගේ වීඩියෝස් තියෙනවා views ලක්ෂ ගණන් ආපුවා තියෙනවා 50000 60000 ආපුවා තියෙනවා. ඉතින් උනට වැඩක් නැහැ. අපි තේරුම් ගන්න ඕනේ ඒක. ඉතින් ඒක මොනිටයිස් කරගන්න කිසිම ප්‍රශ්නයක් නැහැ. මොනිටයිස් කරගත්තට පස්සේ ඔයාලා තීරණය කරන්න ඔයාලගේ දැනුම අනුව මොන වීඩියෝස්ද කරන්න කියලා. ඉතින් ඔයාලට හොයාගන්න පුළුවන් මෙතනින් හොයාගත්තට පස්සේ අපි මොන වීඩියෝ කරන්න ඕනේ කියලා. එහෙනම් මම හිතනවා ඔයාලට තේරෙන්න දේ හොඳටම මතක තියාගන්න මේකේ මේ ලෝ රේන්ජ් එකේ තියෙන ඒවා තමයි ඔය කරන්න ඕනේ අපි. කම්පිටිෂන් ලෝ කියන ඒවා. කම්පිටිෂන් ලෝ තියෙනවා මේක හැම එකෙම දෙවෙනි නිම කියන ඉතින් ගොඩක් අය බලන එකක් නේ නිසා. නමුත් කොච්චර බැලුවත් දෙවෙනි නිම කියන එකට අපිට ඒ වගේ දේවල් වලට ගෙවන්නේ නැහැ. එහෙනම් මම ඉතින් නතර වෙනම් ඔයාලට ගොඩක් ස්තුතියි. තමයි හරි ප්‍රශ්න තියෙනවා නම් අහන්න අනිවාර්යයෙන්ම විකටත් ආ වීඩියෝ එකක් අරන් එනවා හෙට. ඒකෙන් මම කියන්න දෙන්නම් තව වෙන දෙයක්. ගොඩක් ස්තුතියි හැමෝටම.